ඊළඟට මම විශේෂ කාරණාවක් මම සටහන් කරගත්ත ඔය ඇත්තන්ට කියන්න කියලා. ඒ තමයි මේ බෝධීන් වහන්සේගේ මළුව සුද්ධ කිරීමේ බෝපත් ඉවත් කිරීමේ පුණ්‍ය විපාක 20ක් තියෙනවා. ඒ එකක් තමයි සම මෘදු වෙනවා, මොලොක් වෙනවා, සිනිඳු වෙනවා, සියුම් වෙනවා, සියුමැලි වෙනවා. ඒ බෝධීන් වහන්සේගේ බෝ මළුවේ මේ බෝපත් ඉවත් කිරීමේ පින සිනිඳු ලස්සන හමක් ලැබෙනවා. ඊළඟට ඇඟ කිලිටි වෙන්නේ නැහැ. දැන් ඔය සමහර අයගේ බලන්න ඇඳුම් එහෙම තප්පරයට කිලිටි වෙනවනේ. කිලිටි වෙන්නේ නැහැ. දාඩියෙන් ශරීරේ කිලිටි වෙලා ගන්ධසාරේ ගහන්නේ නැහැ බෝමළු සුද්ධ කරපු පින් බලය තියෙනවා නම්. ඊළඟට මේ චර්ම රෝග හැදෙන්නේ නැහැ. කුෂ්ඨ, ගඩු, කැසිලි, තල කැලල්, පිළිකා, දද ඒ වගේ ඒවා හැදෙන්නේ නැහැ. ඊට පස්සේ මේ පින් බලය තියෙන තාක්කල් ශාරීරික රෝග, මානසික පීඩා, ඔය මානසික පීඩා ආතති, ඔයාලා ඒවට කියන්නේ ස්ට්‍රෙස් කියලා. ඒ වගේ මොන හරි තියෙනවා නම් ඔය වගේ මොන හරි ජාතියක් බෝධීන් වහන්සේලාට දවස් 7ක් එක දිගට උපස්ථාන කරන්න, බෝමළුව සුද්ධ කරන්න, වල් ගලවන්න, බෝපත් ඉවත් කරන්න වැටුනේ වගේ. ඉතින් ඒ වගේ පින් කරලා දවස් 7ක් විතර එක දිගට කරනකොට එහෙම හිත සංසිඳෙනවා. දැන් අපි සාමාන්‍යයෙන් අපි ළඟට ප්‍රශ්න කියාගෙන ආපු අයට විසඳුම් පිණිස මේවා බලලා අපි ඒවට යොමු කරලා තියෙනවා. හරියටම හරි. එක ළමයෙක්ගේ මූණේ ගොඩාක් දද දාලා මං ඒ යොමු කළා ඒ ළමයා බෝධි අතු ගන්න දවස් 4ක් බෝමළු එක දිගට වත් කරනකොට ඒ මූණේ දද නැති වෙලා ගියා. ඊට පස්සේ එක ළමයෙක්ගේ ඇඟේ කුෂ්ඨයක් දාලා පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ යොමු කරලා තිබ්බා සෑයට සුවඳ පැන් ඉහලා අතුපතු ගන්න. දවස් 5න් කුෂ්ඨේ නැති වෙලා තිබුණා. මේ වගේ විපාක තියෙනවා. ඊට පස්සේ සතුරෝ ඇති වෙන්නේ, භෝග සම්පත් වලට හානි වෙන්නේ, ගිනි රජ සොර දිය බිය ඒ වගේ දේවල් ඇති වෙන්නේ, දැසි දස්සන්ගෙන් පරිවාර ජනයාගෙන් හිතට කරදර එන්නේ නෑ. ඊළඟට එයාට කවුරුත් ඉරිසියා කරන්නේ නෑ. ඊළඟට එයාට දීර්ඝායුෂ ලැබෙනවා, භෝග යස කීර්තිය පැතිරෙනවා. ඊළඟට බය ඇති වෙන්නේ නෑ. අමනුෂ්‍යයන්ගෙන් හානි වෙන්නේ නෑ. බෝධීන් වහන්සේලාට උපස්ථාන කරන අය. ඒකයි ඔය අමනුෂ්‍ය ප්‍රශ්න තියෙන අය එක දිගට මාස 3ක් විතර බෝධීන් වහන්සේලාට උපස්ථාන කරන්න ඕනේ. එතකොට නැති වෙලා යනවා ඒක. ඊළඟට නිවන උපකාරී වෙලා තියෙනවා. ඒ වගේම දෙවියන් අතර උපදින්න උපකාරී වෙලා තියෙනවා. මේ විදිහට පින්වතුනි බුදුරජාණන් වහන්සේ විශේෂයි, ශ්‍රී සද්ධර්මයේ විශේෂයි, ආර්ය මහා සංඝරත්නයේ විශේෂයි, පසේ බුදුරජාණන් වහන්සේලා විශේෂයි, බෝධීන් වහන්සේලා විශේෂයි, සෑරජානන් වහන්සේලා විශේෂයි ගොඩාක් පින් දහම් කුසල් දහම් රැස් කළා තමයි නිර්වාණ බීජ ඇති කරගෙන තියෙන්නේ. ඉතින් මේ වෙනකොට ඔබ සංසාරයේ පින් කරගෙනත් ඇති. නමුත් මේ ජීවිතෙත් ඒ පින් දහම් කුසල් දහම් රැස් කරගන්න. මම මේවා කිව්වේ ඇයි? සමහර අය ඇත්තටම අහනවා පින්වතුනි, ස්වාමීන් වහන්සේ කොහොමද පින් කරන්නේ? ස්වාමීන් වහන්සේ කොහොමද පින් කරන්නේ කියලා. ඒතකොට සමහර අයට කරන්න පිනක් තේරෙන්නෙත් නෑ. ඒ නිසා තමයි මේ හැම දෙයක්ම මේ විදිහට කියලා දුන්නේ. එතකොට ඔබට ඒ කරුණු කාරණා තේරුම් ගන්න පුළුවන්..